අද මම ගෙනල්ලා තියෙන රෙසිපි එක එකම තෝස මිශ්‍රණයෙන් විවිධ තෝස කොහමද හදන්නේ කියලා. අද මම මේ වීඩියෝ එකෙන් තෝස වර්ග 4ක් හදලා තියෙනවා. එන්න බලමු කොහමද මේ තෝස හදන්නේ කියලා. මේක හරිම පාසුවෙන් සහ රසට අපිට හදා ගන්න පුළුවන්. ඒ තරම් කාලයක් වැය වෙන්නේ නැහැ. මේ තෝස මිශ්‍රණය මම අදලා තියෙන්නේ. මේ තෝස මිශ්‍රණය වීඩියෝ එක මම අප්ලෝඩ් කරන්නම්. දැන් අපි බලමු කොහොමද මේ තෝස ටික හදාගන්නේ කියලා. අපි මුලින්ම තැටිය රත් වුණාට පස්සේ තල තෙල් චුට්ටක් එකතු කරගන්න. ගින්දර හොඳටම අඩුවෙන් තියන්න ඕනේ. දැන් අපි මේ වගේ ලුණු කෑල්ලක් කපලා අරගෙන අපි මේ තෙල් ටික තැටිය හැම පැත්තටම වැදෙන විදියට මේ විදියට තවරගමු. දැන් අපි මේ තෝස මිශ්‍රණයෙන් ඇඳි දෙකක් මේ තැටියට දාගමු. දැන් ඔයාලා බලා ගන්න කොහොමද මේ තෝස එක රවුමට හදාගන්නේ කියලා. හැබැයි ගින්දර නම් හොඳටම අඩුවෙන් තියන්න ඕනේ. අපි මුලින්ම හදන්න යන්නේ අද ලුණු තෝස එකක්. අපි ඔනියන් තෝස කියලා කියනවා. ඒකට මම අරන් තියන්නේ පොඩි ලුණු රතු ලුණු අරන් තියන්නේ. මුලින්ම අපි මේ ඉඩ්ලි පවුඩර් ටිකක් අපි හොයාගමු. මේ ඉඩ්ලි පවුඩර් එකේ රෙසිපි එක පාල ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ මම ලින්ක් එක තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් අපි කපලා තියෙන පොඩි ලුණු ටික එකතු කරගමු. දැන් අපි මේ වගේ කපාගත්ත රතු ලුණු ටික ඉහා ගන්න. ඒකම අපි ගී ටිකක් මේ වගේ එකතු කරගමු. ගී එක ඔයාලා පාවිච්චි කරද්දී පොඩ්ඩක් රත් කරලා ගන්න. නැත්නම් උකුවට තියෙනකොට අපිට දාගන්න අමාරුයි හැමතැනටම ගෑවෙන විදියට. දැන් අපි මේ ලුණු තෝස එක බලමු තැම්බිලාද කියලා. බලන්න හොඳට තෝස එක තැම්බිලා තියෙන්නේ. දැන් අපි මේක තැටියෙන් ඉවතට ගමු. බලන්න මම තල තෙල් එකතු කරගත්ත නිසා අපේ තෝස එක ඉක්මනින්ම අපිට ගලව ගන්න පුළුවන් තැටියෙන්. දැන් අපි ඊළඟ තෝස එක හදාගමු. අර වගේම තමයි ඇඳි දෙකක් විතර මිශ්‍රණය තැටියට දාගන්න. මං මේ හදන්න යන තෝස එක බිත්තර මසාලා තෝස එකක්. ඒ බිත්තර මසාලා රෙසිපි එකත් මම පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා බලා ගන්න. ඒකේ නම් මම අදලා තියෙන බිත්තරේ සම්පූර්ණයෙන් මසාලා එක. ඒකේ ඔයාලා කරන්න තියෙන්නේ බිත්තරේ පොඩියට කපලා දාගන්න එක විතරයි. මේ වගේ තෝසේ හැමතැනටම ඉටෙන විදියට මේ මිශ්‍රණය දාගන්න. අපි අල මසාලා තෝස කාලා තියෙනවා. ඒ වුණාට බිත්තර මසාලා තෝස තාම අපි කාලා නැතුව ඇති. ඔයාලා මේක අදලා බලන්න. මේ තෝස එක ඇත්තටම හරිම රසයි. දැන් අපි උඩින් ලුණු කොළ ටිකක් මේ වගේ යහගමු. මේකට ඔයාලා ගී එකතු කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඒකවත් බිත්තර මසාලා එකේ අපි තෙල් එකතු කරලා තියෙන නිසා ගී එකතු කරන්න අවශ්‍යතාවයක් නැහැ. දැන් අපේ බිත්තර මසාලා එකත් රෙඩි. දැන් අපි ඊළඟ තෝස එක හදන්න අපි ලෑස්ති කරගමු තැටිය. ඒකටත් අපි අර වගේම ඇඳි දෙකක් විතර මිශ්‍රණය එකතු කරගමු. දැන් අපි හදන්න යන්නේ චීස් තෝස එකක්. මේ චීස් තෝස එක ගෙදර පොඩි කට්ටිය ඉන්නවනම් එයාලා හරිම ආසාවෙන් කනවා මේක. දැන් අපි මේකට චුට්ටක් ගී එකතු කරගමු.
චීස් එක අපි මුලින්ම පොඩ්ඩක් ග්‍රේට් කරලා තියාගන්න. අපි දැන් මේ ග්‍රේට් කරලා තියාගත්ත මේ චීස් ටික අපි මේ තෝසෙක උඩින් මේ වගේ ලියාගන්න. මම මේක උඩට පොඩ්ඩක් තයිම් චුට්ටක් ඉහිනවා. ඒකම අපි කැප්සිකම් ටිකක් එකතු කරගමු. ඔයාලට කැමති නම් මේකට ටොමැටෝ සෝස් උනත් එකතු කරගන්න පුළුවන්. එතකොට නිකන් පීසා එකක් වගේ රසක් එනවා. දැන් අපේ මේ චීස් තෝස එකත් රෙඩි. මේ තෝස එක අපි අනිත් පැත්තට අරවන්න ඕනේ කියලා අවශ්‍යතාවයක් නැහැ. අයි කිව්වොත් අපි මේක ගොඩක් තුනී ලේයරයක් දාලා තියෙන්නේ. ඒ නිසා අපි අනිත් පැත්ත අරවන්න අවශ්‍යතාවයක් නැහැ. දැන් අපි බලමු අපේ ඊළඟ තෝස එක. අපි අර වගේම ඇඳි දෙකක් මිශ්‍රණය එකතු කරගමු. හැබැයි ගින්දර නම් ගොඩක් අඩුවෙන් තියාගන්න ඕනේ. ඔයාලා ගින්දර වැඩියෙන් තියාගත්තම අපි ටක් ගාලා අර මිශ්‍රණය දාපු ගම එක තැනකට මේ මිශ්‍රණය ගුලි වෙනවා. ඒ නිසා තමයි ගින්දර අඩුවෙන් තියාගන්න ඕනේ. දැන් අපි හදන්න යන්නේ බිත්තර තෝස එකක්. අපි මේ වගේ බිත්තර දෙකක් එකතු කරගමු. ඔයාලට කැමති නම් බීට් කරලා එකතු කරගන්න පුළුවන්. මම එනවාට මේ විදිහට එකතු කරගන්නවා. එතකොට සුදු සහ කා පාටේ තෝස එකේ පේනකොට ඒක ලස්සනයි. ඒ නිසා මම මේ විදිහට එකතු කරගන්නවා. දැන් අපි ඒකට ගී චුට්ටක් එකතු කරගමු. ඒකම කෑලි මිරිස් චුට්ටක් එකතු කරගන්න. ඒකම අපි ගම් මිරිස් ටිකක් එකතු කරගමු. බලන්න අපේ මේ තෝස එකත් දැන් හොඳට තැම්බිලා තියෙන්නේ. හොඳ ක්‍රිස්පි එකට ඇවිල්ලා තියෙන්නේ. දැන් අපේ තෝස වර්ග අතරම රෙඩි. ඔයාලත් මේ වගේ ගෙදර අදලා බලන්න. ඔයාලා මගේ channel එක පළවෙනි වතාවට බලන කෙනෙක් නම් තාම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. පාලින් තියෙන bell button එකත් click කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක like කරලා ඔයාලා අඳුරන හැම කෙනා එක්කම share කරන්න. ඔයාලගේ වටිනා අදහස් පහලින් comments bar එකක් තියෙනවා. ඒකේ type කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකෙන් ඔයාලට තේරෙන්නේ නැති දෙයක් තියෙනවා නම් comments bar එකේ type කරා මට ඒවට පිළිතුරු සපයන්න පුළුවන්. නැවත කියන්නම් මගේ මේ වීඩියෝ එක like කරන්න, share කරන්න, comments කරන්න, subscribe කරන්න. නැවත මෙවන් වීඩියෝ එකකින් ඔබ සැම දෙනා හමු වෙනතුරු ඔබ සියලු දෙනාටම සුබ දවසක්.